මෙම ස්ථානයේදී ඔබගේ ගමන් මළු පරීක්ෂාවකට ලක් කරනු ලබනවා. ඒ සඳහා සහායකව දක්වන්න. ඒ වගේම විශ්වාසය සුරකිමින් ගමන් කරන්න. මේ පර්වත වහන්සේ අභියස විශාල ප්‍රමාණයක් දඹර කුඩු බඳ ඇති බැවින් ඔබගේ ආරක්ෂාව ඔබ සතුයි. ඒ වගේම පිටාරණික මතක් කර සිටිනවා මේ පුණ්‍ය භූමියේ විදුලියාලක. තමන්නේ වරෙන් යන්න පිදුරංගල. කලින් ඉතින් ගෲප් වල විතර මේක කෙලින්ම YouTube එකේ ආ views නැතුව ඉන්නේ shoot ලා දාලා views එකක් ගන්න පොඩ්ඩක් එළ දෙන සීගිරි නැක් ගන්න shoot යන් shoot කිව්වට මේක shoot නෑනේ shoot මේ පාර තමයි මාත් එක තරහා වෙන්නේ ආයේ කතා දෙකක් නෑ අයිබෝන් වලට අද අපි දොරගත්තේ පොඩි හයික් එකකට. ඉතින් අද අපි පිදුරංගල ආවා. මගේ යාළුවෝ ටිකක් හති. එන. උකටියත් එන්න. අපි උඩටම යනවා.
Pidurangala gihilla iwarai. අපි දැන් යනවා සීගිරියට. සීගිරියට හම්බෙමු. මේ චාරිකාවේ මගේ ගමන් සංඛ්‍යාව තමයි Dio ස්කූටර් එක. අත්තර මාරි පහසුයි මේ වගේ ගමන් වලට.